Hello everyone, welcome back to NNB Crypto. ඉතින් කාලෙකට පස්සේ හොඳ සයිට් එකක් හම්බුණා. ඒ හින්දා තමයි වීඩියෝ එකක් අරන් එන්න හිතුවේ. ඉතින් මේ සයිට් එකේ නම HPay. අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මේ සයිට් එකේ ඔයාලා මුලින්ම කරන්න ඕනේ රෙජිස්ටර් වෙන එක. මේ රෙජිස්ටර් වෙන්න මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලා ලින්ක් එක ක්ලික් කරලා ගියාට පස්සේ එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා එතනට රෙජිස්ටර් වෙන්න අනිවාර්යෙන්ම ඔයාගේ ෆෝන් නම්බර් එක, ඊට පස්සේ පාස්වර්ඩ් එක, ඊට පස්සේ කන්ෆර්ම් පාස්වර්ඩ් එක දුන්නට පස්සේ ඉන්වයිට් කෝඩ් කියලා එකක් තියෙනවා. ඒක ඔයාලට තියෙන ලින්ක් එකත් එක්ක ඉන්වයිට් කෝඩ් එක ඔටෝ මෙතන ජෙනරේට් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න විතරයි. ඒ ක්ලික් කරාට පස්සේ මේ සයිට් එකේ ගොඩාක් සිකියුරිටි එක හොඳටම හොඳයි. ඒ හින්දා මේ වගේ පසල් එකක් කම්ප්ලීට් කරන්න වෙනවා. ඒ පසල් එක කම්ප්ලීට් කරාම ඔන්න අපි දැන් ඇවිල්ලා තියෙනවා මේ HPay site එකේ ඉන්ටර්ෆේස් එකට. ඉතින් මේ ඉන්ටර්ෆේස් එක ඔයාලට පේනවා හරි ලක්ෂරි ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ දැක්ක ගමන් ආසා හිතෙන විදියට. සහ මේකෙන් ගොඩක් හොඳට ප්‍රොෆිට් කරන්න පුළුවන්. මං මේ වෙනකොටත් මේ සයිට් එකේ ප්ලේ කරලා හොඳ ඉන්කම් එකක් අරගෙන තියෙනවා. ඉතින් ඒ ඉන්කම් එක ගත්ත වීඩියෝ එකත් ඔයාලට ඉක්මනින්ම අරගෙන එන්නම්. ඇත්තටම මේ සයිට් එක මාරම හොඳ සයිට් එකක්. මේක ගැන ගොඩාක් ලොකු විස්තරයක් තියෙනවා ඔයාලට කියන්නේ ඊළඟ වීඩියෝ එකෙන් ඒක අරගෙන එන්න. අපි දැන් බලමු ඩිපොසිට් එකක් කරගන්නේ කොහොමද කියලා මේ HPay site එකේ තියෙන ඩිපොසිට් අයිකන් එක ක්ලික් කරාම ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් ඔයාලට මෙතන පේනවා ඩීටේල්ස් වගයක් දීලා තියෙනවා. සහ මෙතන අපේ TRX සහ USDT කියන දෙකෙන්ම රීචාර්ජ් කරන්න පුළුවන්. ඉතින් මෙතන අපි දැන් බලමු කොහොමද රීචාර්ජ් එක කරන්න කියලා. ඉතින් මෙතන ඩිපොසිට් ඇමවුන්ට් එකට ඔයාලගේ ඩිපොසිට් ඇමවුන්ට් එක දීලා ඊට පස්සේ ඔයාලා මෙතන දීලා තියෙන ඇඩ්‍රස් එක කොපි කරගෙන ගිහලා Binance එකෙන් රීචාර්ජ් එක කරගන්න ඕනේ. ඊට පස්සේ රීචාර්ජ් එක කරාට පස්සේ ඔයාලට හම්බ වෙනවා TXID එක. ඒ TXID එක අරගෙන ඇවිල්ලා මෙතනින් පේස්ට් කරලා ඔයාලා සබ්මිට් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් සබ්මිට් කරාට පස්සේ ඔන්න දැන් මෙතන පෙන්නනවා ඔයාගේ ඩිපොසිට් එක කන්ෆර්ම් වෙනකම් පෙන්ඩින් කියලා. ඉතින් එයාලා සාමාන්‍ය විනාඩි 5ක් 10ක් ඇතුළත ඒක කන්ෆර්ම් කරලා ඇකවුන්ට් එකට ඇඩ් කරනවා. හරි. විශේෂම දේ තමා මේ බ්ලැක් ෆ්‍රයිඩේ වලට මෙයාලා ඔෆර් එකක් දීලා තියෙනවා. හරි, ඔයාලට මේ පේන්නේ එන්නේ ඔෆර් එක පිළිබඳව තමයි. ඉතින් every deposit වලට 25% බෝනස් එකක් දෙනවා, ඩිපොසිට් බෝනස් එකක්. ඒ කියන්නේ ඔයාලා 100ක් රීචාර්ජ් කරොත් ඔයාලට ෆ්‍රී TRX 25ක් හම්බ වෙනවා. ඉතින් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. මේක බ්ලැක් ෆ්‍රයිඩේ ඉවර වෙනකම් මේ මාසේ අවසන් වෙනකම් විතරයි තියෙන්නේ. ඉතින් ඉක්මන් කරලා රීචාර්ජ් එක කරගෙන ඔයාලත් හොඳට අර්න් කරගන්න එන ඉස්සරහට නත්තල් එනවා, අවුරුදු එනවා. ඔයාලා දෙයක් කරගෙන ඔයාලගේ සල්ලි වලින් ෂොපින් කරන්න, එන්ජොයි කරන්න. මං විශ් කරනවා ඔයාලට පුළුවන් වෙයි කියලා.